සාදරයෙන් පිළිගන්නවා ඔයාලා හැමෝම කොරියන් විත් ලහිරු YouTube channel එකට. හොඳයි මෙන්න දැන් ලැබුණු දෙයක් තමයි මම ඔයාලට කියන්නේ. මට දැන් ලැබිච්ච දෙයක්. මම දැන් කතා කරා විදේශ සේවා නියුතු කාර්යාංශයට. ඉතින් එතනින් කිව්වා પાස්පෝර්ට් එක දින කියන්නේ අපොයින්ට්මන්ට් ඩේට් එක පහු වෙලා තියෙන අයට අනිවාර්යයෙන්ම දැන් මේ 4 වෙනි ඉඳන් 7 වෙනි වෙනකන් තියෙන රෙජිස්ට්‍රේෂන් එකේ රෙජිස්ටර් වෙන්න කියලා. ඉතින් එහෙම රෙජිස්ටර් වෙලා අනිවාර්යයෙන්ම මේක රෙජිස්ටර් වෙන්නකෝ. ඊට පස්සේ එතනින් ඉඳලා ඒ කියන්නේ 7 වෙනිදා ඉඳලා 13 වෙනිදා යන අතර වාරයේ ඒ අතර කාල සීමාව තුල එයාලා මොකක් හරි ඒකට සහනයක් දෙනවා කියලා කිව්වා, සාධාරණයක් කරනවා කියලා කිව්වා ඇඩ්මිෂන් වල අපොයින්ට්මන්ට් ඩේට් පහු වෙලා තියෙන අයට. ඉතින් ඔයාලා ඇඩ්මිෂන් කියන්නේ මේ ඇඩ්මිෂන් එක ගන්න බැරි වේවි කියලා හිතලා දැන් මේ 4 වෙනිදා 7 වෙනිදා වෙනකන් තියෙන එක රෙජිස්ටර් නොවී ඉන්න එපා. එතන අනිවාර්යයෙන්ම රෙජිස්ටර් වෙන්න. ඉතින් ඊට පස්සේ එතනින් එහාට එයාලා මොකක් හරි අනිවාර්යයෙන්ම සහනයක් සාධාරණයක් කරાવી. තව දෙයක් කියන්න තියෙනවා එයාලගේ ඒ යත් එක්ක කතා කරපු රෙකෝඩින් එක මං ගාව තියෙනවා. ඒ නිසා සාක්කිත් එක්ක ඕනම් මට දාන්න පුළුවන්. ඉතින් එහෙම ගැටලුවක් වෙන්නේ නැහැ. මං හිතනවා ඔයාලා මම විශ්වාස කරයි කියලා. ඉතින් මේක මෙහෙම කිව්වා කියලා ඔයාලා මහන්සි නොවී ඉන්න එපා. පුළුවන් තරම් බලන්න ගන්න ඊට කලින් කොහොම හරි try කරලා. ඉතින් බැරිම නම් තමයි මම මේකත් කිව්වේ. ඉතින් ඔයාලා බැරිම නම් කියලා බෑම කියලා හිතලා දැන් මේ 4 වෙනිදා 7 වෙනිදා තියෙන එක රෙජිස්ටර් නොවී ඉන්න එපා. ඒක රෙජිස්ටර් වෙන්න අනිවාර්යයෙන්ම හොඳ දෙයක් වෙයි කියලා හිතනවා හැමෝටම. හොඳයි එහෙනම් දැනට මම ගිහිල්ලා එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.